ආයිබෝවන්. ඔන්න අද මම අපේ ගෙදර හදලා ඉතුරු වෙච්ච ඉඳිආප්ප වලින් ආස්මි හැදුවා. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ oven එකේ තියෙන රැක් එක. ඒකට මම මේ ඉතුරු වෙච්ච ඉඳිආප්ප ටික දාලා විනාඩි 20ක් කරවෙන්න තියෙනවා. ඊළඟට මේ සීනි ටිකක් ලිපේ තියලා ඒක කැරමල් කරගන්නවා. කලරින් තියෙනවා නම් කලරින් ටිකකුත් මේ වගේ එකතු කරගන්න. මේ තියෙන්නේ මගේ ඉඳිආප්ප ටික. දැන් මේක හොඳ ගානට කර වෙලා. දැන් මම මේකට උඩින් අර පැණි ටික වක් කර ගන්නවා. මේ වගේ දෙයක් ඇත්තටම හැදුවාම අපේ පොඩි දරුවන් ගොඩක් ආසාවෙන් කයි. ඔයාලත් මේ වගේ හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. මේ බලන්න. ඊට පස්සේ ගෙදර හදලා ඉතුරු වෙන ඉඳිආප්ප වීසි කරන්න ඕනේ වෙන්නේ නැහැ. මේ වගේ දෙයක් හදලා බලන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. බොහොම ස්තුතියි.